වහන්සේ හැර අපගේ ජීවනය අපට අත්දකින්නට බැරිව අපි දන්නවා. ඒ ස්වාමීන් වහන්සේ මැදේ ඒ උන්වහන්සේ සමග මේ දිව්‍යාගයේ සඳහා සූදානම් වන මේ මොහොතේ අපි කොතන හිටියත් උන්වහන්සේ තුලේ ජීවනය අත්දකින්නට ඒ ශිතෝත්‍රීතේ වැඩ සිටීම විශ්වාස කරමින් අපි මේ දිව්‍යාගයට සම්බන්ධ වෙමු. පියාණන්ගේද පුත්‍රයාණන්ගේද සුදාත්මයාණන්ගේද නාමයෙන් අප ස්වාමීන් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ වරප්‍රසාදයක් දෙවි පියාණන් වහන්සේගේ ප්‍රේමයත් සුදාත්මයන් වහන්සේගේ සහභාගීකමත් ඔබ සියල්ලන් සමග පවතිවා. ඔබ සමගද පවතිවා. තේමාව අද සාමාන්‍ය සමයේ 30 වන ඉරිදින මෙන්ම ලෝක ධර්ම දූත ඉරිදිනයි. අද දින සුපුවත තුල අන්ධ මිනිසා සුවපත් වීමේ සිද්ධිය මගින් අපට පෙන්වා දෙනුවේ ඔහුගේ හඬට සවන් දීමට තරම් සමිදානන් තුල වූ සංවේදී හදවතක් තිබීම පිළිබඳවත් එතුමාණන් කෙරෙහි ඔහු තුල වූ විශ්වාසය ගැනත්ය. අපට විමුක්තිය උදා කර දුන් ජේසුස් සමිඳුන් කෙරෙහි විශ්වාසය කොතැනක පවතීද කියා මොහොතකට සිතා බලමු. ඊශ්‍රායල් ජනතාව පාලුකරය මැදින් ගමන් කරද්දී දේව්‍යාණන් වහන්සේගේ රැකවරණය සුරක්ෂිතභාවය අත්දැක්කේ උන්වහන්සේ තුල විශ්වාසය තිබු නිසාය. එසේ අප තුලද සමිඳුන් කෙරෙහි ස්ථිර විශ්වාසයක් තිබිය යුතුය. උන්වහන්සේව හඳුනා ගන්නට හඬට සවන් දෙන්නට අප හදවත් විවෘත කරගනිමු. විශ්වාසය දෙනෙත් යොමා උන්වහන්සේ අනුව ගමන් කරමින් දහම් පණිවිඩය ලොවට බෙදන ධර්ම දූතයන් වන්නට අවැසි වරම් අයදමින් මෙම උතුම් වූ දිව්‍ය යාගයට බැතියෙන් යුතුව හවුල් වෙමු. ප්‍රියාදර සහෝදර සහෝදරියනි ආදර දූ දරුවනි සුදු සුවිශේෂ ආරම්භයේදී බාතිමියස් නම් අන්ධ පුජ්‍යලයා සුවිශේෂ අවසානයේ වෙද්දී ස්වාමින් වහන්සේව අත්දැකීමෙන් පස්සේ ඔහුගේ අන්ධකම දුර වෙනවා, ඔස්ව වෙනවා. ඔබේ මගේ ජීවිතයේ ස්වාමින් වහන්සේ හමුනායින් පස්සේ ඒ සම්පූර්ණ වෙනස ඔබම අත්දැකිය යුතුයි. ඒ වෙනස ඔබේ මගේ ජීවිතේ අපි අත්දකින්න නැත්නම් තාම අපට ස්වාමින් වහන්සේ නිසි ආකාරයෙන් හමු වෙලා නැති වෙන්නට පුළුවන්. ඉතින් ඒ ස්වාමින් වහන්සේව නිසි ආකාරයෙන් හමුවන්නටත් ඒ ජීවිතයේ සැබෑ වෙනස අත්දකින්නටත් අවශ්‍ය මඟ පෙන්වීම ඉල්ලලා අපි ආශා කරන අතර ඒ ස්වාමින් වහන්සේව නිසි ආකාරයෙන් හමු නොවිච්ච අවස්ථාව පිළිබඳව ඒ ස්වාමින් වහන්සේව හමු වුණත් හමු නොවුණු ආකාරයට ජීවත් වෙච්ච අවස්ථාවන් පිළිබඳව අවංකව මනස්ථාපනය වෙමින් අපි ස්වාමින් වහන්සේගේ නික්ෂමාව ඉල්ලා සිටිමු. සියලු බලති දෙවියන් වහන්සේටද සහෝදරවරුනි අපටද මා පව් කළ බව කියමි. සිතින් වචනයෙන් ක්‍රියාවෙන් සහ අතපසු කිරීමෙන් බොහෝ පව් කෙලෙමි. ඒ මාගේ වරදින්ය, මාගේ වරදින්ය, මාගේ මහත් වරදින්ය. එයින් භාගවත් නිත කන්නේ මරියතුමියද සියලු සුරදූතයන් හා ශුද්ධවන්තයන්ද මාගේ සහෝදරවරුනි අපද මා උදෙසා අපගේ ස්වාමීන් වන දෙවියන් වහන්සේට යාඥා කරන මෙන් අවනත වෙලා සිටිමි. සියලු බලති දෙවියන් වහන්සේ අපගේ පව් කමා කර සදා ජීවනයේ කරා අපරගෙන යනසේක්වා. ආමේන්. ස්වාමිනී කරුණා කළ මැනව, ස්වාමිනී කරුණා කළ මැනව, ක්‍රිස්තුනී කරුණා කළ මැනව, ක්‍රිස්තුනී කරුණා කළ මැනව, ස්වාමිනී කරුණා කළ මැනව, ස්වාමිනී කරුණා කළ මැනව. ස්වර්ගයේ දෙවියන් වහන්සේට මහිමය වේවා. මෙලෙව උන්වහන්සේගේ දයාබලත් දරන්නට සාමය වේවා. දෙවි ස්වාමිනී, ස්වර්ගීය රජාණනි, සියලු බල දෙවි පියාණනි, අපි ඔබ වහන්සේට ප්‍රශංසා කරමු. ඔබ වහන්සේගේ ගුණ වර්ණනා කරමු. ඔබ වහන්සේට වන්දනා කරමු. ඔබ වහන්සේගේ මහිමය ප්‍රකාශ කරමු.
ඔබ වහන්සේගේ මහත් මහිමය නිසා අපි ඔබ වහන්සේට ස්තුති කරමු. ඒක ජනිත පුත්‍රෝ ස්වාමිනී ජේසුස් ක්‍රිස්තුනි දෙවී ස්වාමිනී දේවාශිර්වාදකයාණනි පියාණන්ගේ පුත්‍රයාණනි ලොවේ පවහරින ඔබ වහන්සේ අපට කරුණා කළ මැනව. ලොවේ පවහරින ඔබ වහන්සේ අපගේ ආයතන පිළිගත මැනව. පියාණන් වහන්සේගේ දකුණු පසේ වැඩ සිටින ඔබ වහන්සේ අපට කරුණා කළ මැනව. ශුද්ධාත්මයන් හා සමග දෙවියන්ගේ මහිමේ වැඩ වසන්නා වූ ජේසුස් ක්‍රිස්තුනි එකම ශුද්ධෝතනන් වහන්සේ ඔබ වහන්සේමය. එකම ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේමය. එකම පරමෝත්මයන් වහන්සේ ඔබ වහන්සේමය. ආමේන්. අපි යාඥා කරමු. සියලු බල දෙවී ස්වාමිනිය ඔබ වහන්සේ කෙරේ අපගේ විශ්වාසයද බලාපොරොත්තුද ප්‍රේමයද අප තුළ ශක්තිමත් කළ මැනව. ඔබ වහන්සේගේ වාග්දාතයන්ට අප හේතුවන්තයන් වන පිණිස ඔබ වහන්සේගේ අනපනත් අනුව දිවි ගෙවමින් ඔබ වහන්සේ පොරොන්දු වූ සදාතන ජීවිතය අත්දකින්නට අපට පිහිටුව මැනව. මේකී දේව භාෂුදාත්මයන් සමග එකම දෙවියන්ව සදාටම වැඩ සිටින්නා වූද රජකම් කරන්නා වූද අප ස්වාමීන් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ උදෙසාම අපට ලැබේවා. ආමේන්. අපි දේව වචනයට සමන් දෙමු. ජෙරමියා දිවස් ප්‍රසාදීතුමාගේ පොතෙන් උපුටාගත් කොටසකි. මම අන්ධයින් සහ කොරුන් සනසමින් ආපසු ගෙනෙන්නෙමි. සම්විධානන් වහන්සේ මෙසේ වදාරනසේක. ජාතීන් අතර අගතැන්පත් ඊශ්‍රායෙල් ගැන ප්‍රීතියෙන් ගී ගයන්න. සම්විධානෝ සිය සෙනග ගැලවූසේක. ඉතිරිව සිටින සෙනග මුදාගත් සේකයයි කියමින් හඬ නගා පැසසුම් ගී ගයමින් ප්‍රශංසා කරන්න. බලන්න උතුරු දේශයෙන් මම ඔවුන් ගෙනෙන්නෙමි. පොළොවේ ඊතා දුර තැන්වලින් ඔවුන් රැස් කරන්නෙමි. අන්ධයන් හා කොරුන්ද ගර්භණීන් හා ප්‍රසව වේදනා විඳින කාන්තාවන්ද ඔවුන් සමග පැමිණෙනු ඇත. ඔවුන් මහත් සමූහයක්ව හැරී එනු ඇත. ඔවුන් අඬමින්ද කන්නලව් කරමින්ද ගිය නමුත් මම ඔවුන් සනසමින් ආපසු ගෙනෙන්නෙමි. දිය ඔයවල් අසලින් නොපැකිලෙන ඇද නැති මාවත් ඔස්සේ ඔවුන් ගෙන යන්නෙමි. මම ඊශ්‍රායෙල් වරුන්ගේ පියා වෙමි. ඒප්‍රායිම් මාගේ කුළුඳුල් පුත්‍රයා වන්නේය. දේව වචනය මෙසේය. දෙවියන් වහන්සේට ස්තෝත්‍ර වේවා. පිළිතුරු ගීය ඔබගේ පිළිතුර සමිදානෝ අප උදෙසා ඉමහත් දේ කළසේක. සමිදානෝ අප උදෙසා ඉමහත් දේ කළසේක. සමිඳුන් අප මුදා සියනට ගෙනා කල අපට එය සිහිනයක් මෙන් විය. එවිට අපි සිනාවෙන් ඉපිලී ගියෙමු. ප්‍රීතියෙන් ගී ගායනා කළෙමු. එවිට සමිදානෝ මොවුන් උදෙසා ඉමහත් දේ කළසේකයි විජාතීහු කියන්නට ගත්හ. සමිදානෝ අප උදෙසා ඉමහත් දේ කළසේක. සමිදානෝ අප උදෙසා ඉමහත් දේ කළසේක. එබැවින් අපි සන්තෝෂවමු. සමිඳුනි අපේ සිරකරුවන් දකුණු දිශාවේ ගලා යන ඇලදොල මෙන් අපට යලි ගෙන දුන මැනව. සමිදානෝ අප උදෙසා ඉමහත් දේ කළසේක. දුකින් කෙත වපුරන්නෝ තුටින් අස්වැන්න නෙලා ගන්නෝය. ඔව්හු වීමලු රැගෙන කඳුළු සලසලා පිටත්ව ගිය නමුත් තම ගොයම් මිටි රැගෙන ප්‍රීතියෙන් පිනපිනා ආපසු ආහ. සමිදානෝ අප උදෙසා ඉමහත් දේ කළසේක. දෙවන දේව ප්‍රකාශනය පවුලතුමන් විසින් හේබ්‍රෝන්ට ලියන ලද
හසුරෙන් උපුටාගත් කොටසකි. මෙල්කිසෙදෙක් පූජක පරපුර අනුව ඔබ සදාටම පූජකයෙක් වන්නේහිය. සෑම නායක පූජකයෙක්ම පඬුරුත් පාප පූජාත් ඔප්පු කිරීම පිණිස සුවකීය සෙනග අතරින් තෝරාගෙන ඔවුන් වෙනුවෙන් දෙවියන් වහන්සේ සඳහා වූ කටයුතු කිරීම පිණිස පත් කරනු ලබයි. ඔහුත් දුර්වලකම් වලට භාජනය වී සිටින් බැවින් අනුවණයන්ද මුලාවෙන්නන්ද ගැන ඉවසිල්ලෙන් ක්‍රියා කිරීමට ඔවුනට පුළුවන. ඒ දුර්වලකම් නිසා සෙනග උදෙසා මෙන්ම තමා උදෙසාත් ඔහු විසින් පාප පූජා ඔප්පු කරනු ලැබීම අවශ්‍යව ඇත. තවද ආරෝන් මෙන් දෙවියන් වහන්සේ විසින් කැඳවනු ලද අය මිස අන් කිසිවෙක් ඒ නිලය තමාටම පවරා නොගන්නේය. එසේම ක්‍රිස්තුස් වහන්සේත් නායක පූජකයෙකු වීමේ ගෞරවය තමන් වහන්සේම පවරා නොගත්සේක. එහෙත් ඔබ මාගේ පුත්‍රයාය. අද මම ඔබ ජනිත කළෙමි උන්වහන්සේට කී තැනැන් වහන්සේම ඒ ගෞරවය පැවරූසේක. එලෙසම වෙන තැනක මම මෙල්කිසෙදෙක් පූජක පරපුර අනුව සදාටම පූජකයෙක් වන්නේහියයි තැනැන් වහන්සේ වදාරන සේක. දේව වචනය මෙසේය. දෙවියන් වහන්සේට ස්තෝත්‍ර වේවා. Hallelujah, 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 hallelujah. ලෝකයේ ආලෝකය මමය. මා අනුගාමී වන්නා ජීවනයේ ආලෝකය ලබන්නේයයි සමිදානෝ වදාරන සේක. Hallelujah, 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 ස්වාමින් වහන්සේ ඔබ සමග වන සේක්වා. ඔබ සමගද වන සේක්වා. ශුද්ධවර මාක්තුමන් විසින් ලියන ලද දේව වාක්‍ය නම් මෙසේය. ස්වාමීන් වහන්සේට මහිමය වේවා. ඔහු ජෙරිකෝවට පැමිණියෝය. උන්වහන්සේ සිය ශ්‍රාවකයන් හා මහා සමූහයක්ද සමග ජෙරිකෝවෙන් නික්ම යන කල තිමේයස්ගේ පුත් බර්තිමේයස් නම් අන්ධ හිඟන්නෙක් පාර අද්දර වාඩි වී සිටියේය. මේ වඩින්නේ නාසරත් ජේසුස් වහන්සේයයි අසා දාවිද්ගේ පුත් ජේසුස් වහන්ස මට අනුකම්පා කළ මැනවයි ඔහු මොරගසන්න විය. නිහඬ වන ලෙස බොහෝ දෙනෙක් ඔහුට තරවටු කළහ. ඒත් ඔහු දාවිද්ගේ පුත්‍රයාණනී මට අනුකම්පා කළ මැනවයි වැඩි වැඩියෙන් මොරගැසීහ. ජේසුස් වහන්සේ නැවති ඔහුට හඬගසන්නේයයි වදාළසේක. ඔහු අන්ධයාට හඬගසා දහිරය ගන්න නැගිටින්න එතුමානෝ ඔබ කැඳවන සේකැයි කීහ. ඔහු එවිට තමාගේ සලුව ගසා දමා පැන නැගී ජේසුස් වහන්සේ වෙතට ආවේය. ජේසුස් වහන්සේ ඔහුට කතා කොට මා ඔබට කුමක් කර දෙනවාට ඔබ කැමතිදැයි ඔහුගෙන් ඇසූසේක. ගුරු දේවේනි මට පෙනීම දුන මැනවයි අන්ධයා උන්වහන්සේට කීහ. ජේසුස් වහන්සේද යන්න ඔබේ ඇදහිල්ල ඔබට සුව සම්පත ලබා දී ඇතැයි ඔහුට වදාළසේක. ඒ ඇසිල්ලෙහිම ඔහු පෙනීම ලබා මගදිගේ උන්වහන්සේ පසුපස්සේ ගියේය. ක්‍රිස්තුන් වහන්සේගේ ප්‍රේමේ සුභාරංචිය නම් මෙසේය. ක්‍රිස්තුනි වහන්සේට ප්‍රශංසා වේවා. සුදු සුවිශේෂක වාක්‍ය මගින් අප සමගේම පව් මැකේම. සුළු මොහොතකට වාඩි වන්න. ක්‍රිස්තුතුමන් තුළ මා ප්‍රියාදර සහෝදර සහෝදරියනි ආදර දු දරුවනි. අද අපි මේ ඇහුම්කන් දීපු ප්‍රාතිහාර්ය
මේ අන්ධ බාර්තිමේයස්ට ස්වාමින් වහන්සේ සුවය ලබා දීමේ මේ ප්‍රාතිහාර්ය ශුද්ධ මාර්ක්තුමාගේ සුවිශේෂී සඳහන් වන අවසන් ප්‍රාතිහාර්ය. අන්ධ පුජ්‍යලයකුට සුවය ලබා දීම. ශුද්ධ මාර්ක්තුමා ජේසුගේ ප්‍රාතිහාර ආරම්භ කරන්නේ ගොළු බිහිරි පුජ්‍යලයකුට සුවය ලබා දීමේ සිද්ධියක් තුළින්. ඊට පස්සේ අනිකුත් ප්‍රාතිහාරය වාර්තා කරමින් මේ අන්ධ පුජ්‍යලයාට සුවය ලැබීම ලබා දීමේ ප්‍රාතිහාරයත් සමග තමයි ඒ ප්‍රාතිහාර ගැන කරන විග්‍රහය අවසන් වෙන්නේ. තුරු ප්‍රියාදර සහෝදර සහෝදරි මේ ගොළු බිහිරි බව මේ අන්ධ බව අපේ ජීවිතවලත් අපි අත්දකිනවා. ශාරීරිකව අපි අන්ධ නොවුනට ශාරීරිකව අපි ගොළු බිහිරි නොවුනට අපගේ ජීවිතේ අපගේ දහම ගැන අපේ ජීවිතයේ සාධාරණත්වය ගැන ගොළුවන් බිහිරන් හැටියට කටයුතු කරන අවස්ථාවන් අන්ධයන් හැටියට කටයුතු කරන අවස්ථාවන් බොහෝමයක් තියෙන්නට පුළුවන්. අපිට එවන් තත්ත්වයන් වලින් නිදහස් වෙන්නට ස්වාමින් වහන්සේ ආරාධනා කරනවා. ඒ වගේම තමයි අපි දකින අද මේ බාර්තිමේයස් කියන පුජ්‍යලයා අන්ධ පුද්ගලයෙක් විතරක් නෙමෙයි ඔහු හිඟන්නෙක් හැටියටත් හඳුන්වනවා. සිගමන් යදින කෙනෙක් හැටියට. ඒ කියන්නේ ප්‍රියාදර සහෝදරනි බාර්තිමේයස්ගේ ජීවිතයේ ශාරීරික දුර්වලකමක් තිබුණා. මොකක්ද ඒ අන්ධ බව? ශාරීරිකව ඔහු අන්ධ පුද්ගලයෙක්. ඒ වගේම ඔහුගේ ජීවිතයේ අධ්‍යාත්මික දුර්වලකමකුත් තියෙනවා. මානසික දුර්වලකමක්. ඒක තමයි ඔහු සිංගමන් ආයදන පුද්ගලයෙක් බවට පත් වෙලා. සමහර විට ඔහු සිංගමන් යදින්නේ ද්‍රව්‍යමය දේ නොවෙන්නට පුළුවන්. ඔහු සිංගමන් යදින්නේ ආදරය වෙන්නට පුළුවන්. ඔහු සිංගමන් යදින්නේ ඔහුට යම්කිසි ආකාර සෙනෙහසක් දක්වන කෙනෙක් හෝ කවුරුන් හරි වෙනුවෙන් වෙන්න පුළුවන්. මොකද ඔහුගේ ජීවිතේ ඔහු මේ සිංගමන් යදින පුද්ගලයෙක් හැටියට යම්කිසි ආකාරයකට යැපෙන පුද්ගලයෙක් යැපීමේ මානසිකත්වය තුළ ජීවත් වෙන්නේ. ඔහු අන්ධයි ඒ නිසා. අපේ ජීවිතවලත් ප්‍රියාදර සහෝදර සහෝදරියනි අපිට මොන දේ තිබුණත් අපි ගොඩාක් වෙලාවට යැපීමේ මානසිකත්වයක් තුළ ජීවත් වෙනවා. ඒක බොහෝ වෙලාවට අපේ ජීවිතයේ මානසික සුවයට බාධාවක් එල්ල කරන දෙයක්. යැපීමේ මානසිකත්වය. අපි යැපෙන තත්ත්වයක් තුළ. දැන් අපි කල්පනා කරලා බැලුවොත් අද ගොඩාක් වෙලාවට දෙමව්පියෝ තමන්ගේ දරුවන්ව ගොඩනගන්න හදන්නේ මේ යැපීමේ මානසිකත්වය තුළ. දරුව වෙනුවෙන් හැමදේම කරලා දෙනවා. හැමදේම ලබා දෙනවා. දරුවන්ට ජීවිතයේ කර්කශක බව ජීවිතයේ තියෙන අපහසු බව ඉගෙන ගන්නට අවස්ථාවක් දෙන්නේ නැහැ. හැම දෙයක්ම දරුවන්ට ලං කරලා දීලා දරුවන්ගේ ජීවිතය කියනවා අපි දැන් ගොඩක් දෙමව්පියෝ ඒක සමහර විට දෙමව්පියන්ගේ පැත්තෙන් බලද්දී ඒක අසාධාරණයක් නැහැ කියන්නත් පුළුවන්. නමුත් දරුවන්ගේ ජීවිතය ගොඩනගන්නට ඒක අසාධාරණයක්. දරුවන්ව යැපීමේ මානසිකත්වයට යොමු කරන තත්ත්වයක්. සමහර දෙමව්පියෝ කියන්නේ අපේ කාලේ අපි ගොඩක් දුක් විඳා. නමුත් අපේ දරුවන්ට එහෙම වෙන්නට බෑ. ඒ නිසා අපි දරුවන්ට අවශ්‍ය කරන හැමදේම ලබා දෙනවා. දරුවෝ ඉගෙන ගත්තොත් ඇති. එතනින් එහා කිසි දෙයක් කරන්න ඕනේ නැහැ කියන තත්ත්වය තුළ ජීවත් වෙන පවුල් තිබෙනවා. ජීවත් වෙන දරු පවුල් තිබෙනවා. නමුත් ප්‍රියාදර සහෝදර සහෝදරිනි දරුවන්ගේ ජීවිතේ හැම දෙයක්ම ලබා දීම නෙමෙයි කළ යුත්තේ. දරුවන්ට ජීවිතයේ තියෙන කර්කශක බව, ජීවිතයේ තියෙන අපහසු බව, ජීවිතයේ තියෙන අරගලය තේරුම් ගන්න අවස්ථාවක් දෙන්න ඕනේ. මොකද ඒ තුල මේ දරුවෝ ගොඩනැගෙනවා මහ පුදුමාකාර විදියට. දැන් සමහර දරුවෝ ඉන්නවා හරියට කොස්සක් අරගෙන අතු ගන්න දන්නේ නැහැ. සමහරට දේවස්ථානයේ දරුවන්ට කියලා කිව්වොත් කොස්සක් අරන් පොඩ අතු ගන්න කියලා කොස්සක් අරන් අතු ගන්න දන්නේ නැහැ සමහර දරුවෝ. උදැල්ලක් අරගෙන තනකොළ ටිකක් උදුළු ගන්න දන්නේ නැහැ. මොකද ඒ කිසි දෙයක් සමහර විට ගෙවල් වල කරන්න දීලා නැහැ. දරුවන්ට ඉගෙන ගන්න විතරක්
සමහර දෙමව්පිය කියන්නේ අපේ දරුවෝ ඉගෙන ගත්තොත් විතරක් ඇති කියලා. නමුත් එහෙම බලාගෙන යද්දී එහෙම ඉගෙන ගන්න කියන තත්ත්වෙවත් අපිට හිතන්නට බෑ. ඉගෙනීමටත් එච්චර උනන්දුවක් කළාට එහෙම ලොකුවට පරතරයට ඉගෙන ගන්න තත්ත්වයක් දකින්නටත් නැහැ. ඉතින් ඒ නිසා දරුවන්ගේ ජීවිතේ කවදාක්වත් යැපීමේ මානසිකත්වයක් තුළ ගොඩනගා ගන්නට එපා. මට පසුගිය දවසක එක අම්මා කෙනෙක් කියනවා ෆාදර් මගේ ස්වාමි පුරුෂයා මරණයට පත් වෙලා. මගේ ස්වාමි පුරුෂයා මරණයට පත් වෙච්ච දවසේ ඉඳලා මම මේ දරුවොත් එක්ක මේ ජීවිතේ ගැට ගහගෙන ජීවත් වෙන්න උත්සාහ කරනවා. නමුත් මං කවදාක්වත් මේ දරුවන්ට මා මත යැපෙන්නට ගැන්නුවේ නැහැ. මොකද මම ස්වාමි පුරුෂයා මත යැපෙමින් අපේ ජීවිතේ ගොඩනගාගෙන ආවා. නමුත් ස්වාමි පුරුෂයා නැති වෙච්ච මොහොතේ මා කඩා වැටිච්ච වැටීම මම දැක්කා. ඒ නිසා මම හිතුවා මගේ දරුවන්ට මා මත යැපෙන්නට මම උගන්වන්නේ නැහැ. අද සමහර විට මම මරණයටපත් වුණත් මගේ දරුවෝ දෙන්නට කිසි බයක් නැතුව ජීවිතේ ගොඩනගා ගන්නට පුළුවන් තත්වයකට ඒ දරුවෝ පත් වෙලා තිබෙනවා. මොකද ඒ දරුවන්ට මම හැම දෙයක්ම ඉගන්නුවා. අධ්‍යාපනය විතරක් නෙමෙයි, පොතපතේ ධර්ම විතරක් නෙමෙයි, ජීවිතේ ගොඩනගා ගන්න ආකාරය මම මගේ දරුවන්ට ඉගන්නුවා. ඒ නිසා අද මම නැති වුණත් මේ දරුවන්ගේ ජීවිතේ කඩා වැටෙන්නේ නැහැයි කියලා මම දන්නවා. අනේක වඩා වැදගත් වෙනවා ප්‍රියාදර සහෝදරනි. අපි ගොඩාක් වෙලාවට අපි හිතනවා අපි ආදරය කරනවායි කියන්නේ ඒ කට්ටියම අපි යැපෙන්නන් බවට පත් කර ගන්නවායි කියන එක. යැපෙන මානසිකත්වයක් තුළ ඒ අයව යොමු කරගන්නට උත්සාහ කරනවා කියන්නේ. නමුත් ඒක නෙමේ. සැබෑ ආදරය කියන්නේ මේ ලෝකෙට මුහුණ දෙන්නට උගන්වීම. ඒක අද ගොඩාක් වෙලාවට අපේ දෙමව්පියන් තුලින් ඈතට ගිහිලා තියෙනවා. ඉතින් ඒක අපි කල්පනා කරන්නට ඕනේ. මේ කොරෝනා වසංගත තත්ත්වයේ තුල වුණත් විවිධාකාරයේ පීඩාවන් වලට ලක් වුණා. බොහෝ දෙනාගේ රැකියාවන් පවා නැති වුණා. එතකොට ලොකු කඩාවැටීම් වලට ලක් වුණා. නමුත් රැකියාව මත විතරක් යැපෙන්නේ නැතුව ජීවත් වෙච්ච අය ජීවිතේ විවිධාකාරයේ හැකියාවන් සහ විවිධාකාර දේවල් ඉගෙන ගත්ත අය ජීවිතේ ජයගත්ත ප්‍රියාදර සහෝදර සහෝදරිනි. කාර්යාලවල වැඩ කරපු අය AC කාමරවල වැඩ කරපු අය සමහර විට තමාගේ ජීවිතය ගොඩනගන්නට පොළොවත් එක්ක හැප්පෙන්න පටන් ගත්තා. දෑතේ තියෙන ශිල්පයන් වලින් යමක් කරන්නට පටන් ගත්තා. ඉතින් ඒ නිසා අපි එක දෙයක් මත යැපෙන්නේ නැතුව ජීවිතේ විවිධාකාර තත්වයකට ගෙනිච්චොත් ඒ වරප්‍රසාදය අත්දකින්න බව අපිට තේරුම් ගන්න පුළුවන් අද සුදු සුවිශේෂය තුල. ඒ වගේම මේ පුජ්‍යලයා ගත්තාම ඔහු අන්ධයි. ඇත්තට මේ ගැන ඔහු ගොඩක් දුක් වේදනා විඳින්න නැති. නමුත් එක පැත්තකින් ඔහුගේ අන්ධ බව තිබුණාට ඔහු බොහොම තියුණු සවන් දෙන්නේ. මොකද මේක කියන ආකාරයට ඔහු ජේසු ගැන හොඳට අහුම්කම් දීලා තියෙනවා. ජේසුව දැකලා නැහැ. මේ මොහොතේ ජේසුව ඔහුට පේන්නේ නැහැ. නමුත් ජේසු ගැන හොඳට අහුම්කම් දීලා තියෙනවා. ජේසු කියලා පුජ්‍යලෙක් ඉන්නවා. ඔහු ලෙඩුන්ව සුව කරනවා. ඔහුට බලයක් තියෙනවා. ඔහුට මාවත් සුව කිරීමේ හැකියාවක් තියෙනවා. කියන හැම දෙයක්ම ඔහු මෙච්චර කල් අහුම්කම් දීලා. ඒ කියන්නේ ඔහුගේ ඇස්පෙනීම දුර්වල වුණාට ඔහුගේ අහුම්කම් දීම බොහොම තීව්‍රයි. අපේ ජීවිතවල අපි යම් කිසි දෙයක් අඩු වෙද්දි මහා පුදුමාකාර විදිහට කඩා වැටෙනවා. අනිත් දෙයක් ගැන අපි හිතන්නේ නැහැ. අනිත් තියෙන දේවල් ගැන අපි හිතන්නේ නැහැ. නැති දේ ගැන දුක් වෙනවා අපි. නමුත් තියෙන දේවල් කොච්චර තියෙනවද? අපිට නැති වෙන දේවල් තියෙන්න පුළුවන්. නැති වෙන දේ තුල අපිට දුක ඇති වෙන්නට පුළුවන්. නමුත් නැති වෙන දේ එක්ක අපි සංසන්දනය කරලා බලද්දී අපිට තියෙන දේවල් ඊට වඩා වටිනවා අපේ ආදර සහෝදරනි. ඒව වැඩි දියුණු කර ගැනීමේ හැකියාවක් අපිට තියෙන්නට ඕනේ. දැන් මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේ කොරෝනා වසංගතය තුල රැකියාවල් නැති වුණා. නමුත් අපිට තියෙන දේෙන් අපිට තියෙන හැකියාවෙන් යමක් කරන්නට එක කාන්තාවක් කිව්වා ෆාදර් ජීවත් වෙන්න තිබුණ රැකියාව මට නැති වුණා. නමුත් මම ඒක මත්තේ නැහුනේ නෑ. ඒක මත්තේ මම නැහුනේ නෑ. මට පුළුවන් වුණා ගෙදර කුළුබඩු ගෙනල්ලා ඒ කුළුබඩු හොඳට දේශීය ආකාරයෙන් කොටලා නිෂ්පාදනය කරලා ඒවා වෙළඳ පොළට ගෙනියන්නට. දැන් මගේ ඒ කුළුබඩු වලට පුදුම ඉල්ලුමක් තියෙන්නේ. ඒකේ මිහිරි සුවඳක් තියෙනවා. ඒක බොහොම හොඳින් පාවිච්චි කරන්නට පුළුවන් කියලා බොහෝ දෙනා මගෙන් ඉල්ලනවා. මොකද ඒක කිසිම රසායනික දේවල් පාවිතා නොකර ස්වභාවිකවම මම කරන නිෂ්පාදනයක්. ඒ නිසා මගේ ව්‍යාපාරයට පුදුම ඉල්ලීමක්. බලන්න
අර නැතිවෙච්ච රැකියාව මත්තේ නැහෙන්නේ නැතුව තමා තුළ තියෙන හැකියාවන් තමාගේ තවත් පැත්තකින් ජීවිතය දකින්නට උත්සාහ කිරීමක්. ඉතින් ඒ නිසා ප්‍රියාදර සහෝදර සහෝදරනි මේ අන්ධ පුද්ගලයාගේ චරිතය තුළින් අපිට පෙන්වන දේ අපේ ජීවිතයේ දේවල් අහිමි වෙන්නට පුළුවන් නැති වෙන්නට පුළුවන්. නමුත් අපි ළඟ තියෙන දේ ගැන අපි කොච්චර දුරට කටයුතු කරන්නට ඕන කල්පනා කරන්නට ඕන. ඉතින් ඒ නිසා ඔහුගේ ඇසීම බොහොම තීව්‍ර ඇසීමක් මේ අහුම්කන් දීම තුළ ඔහු ජේසු ගැන දැනගෙන හිටියා. ඒ දැන ගැනීමම ඔහුව සුවය කරා රැගෙන යන තත්වයකට ඔහු පත් කරගත්තා. ඒ නිසා ඔහු මොකද කරන්නේ? ඔහු කෑ ගහනවා. දාවිද්ගේ ජේසුස් වහන්සේ මට අනුකම්පා කළ මැනව කියලා කෑ ගහන්න පටන් ගන්නවා. මොකද ඔහු හිතනවා ජේසු මගේ කෑ ගැහිම අහලා මෙතන නැවතුනොත් මෙතන ලොකු වෙනසක් සිද්ධ වෙනවයි කියන එක ඔහු සිද්ධ වෙනවා. ඔහු හිතනවා ජේසුගේ නැවතීම ඔහුගේ ජීවිතේට ලොකු වෙනසක් කරන බව ඔහු තේරුම් ගන්නවා. ඒ නිසා ඔහු ඒ විශ්වාසය තුල කෑ ගහනවා. කෑ ගහලා කියනවා දාවිද්ගේ පුත්‍රයාණනි මට අනුකම්පා කළ මැනව. ඔහු මුලින්ම ජේසුගෙන් පෙනීම ඉල්ලන්නේ නැහැ. ඔහු මුලින්ම ජේසුගෙන් ඉල්ලන්නේ අනුකම්පාව. ඔහු දන්නවා ජේසුගේ අනුකම්පාව ලැබුණොත් ඔහුට පෙනීම සහ ඔහුට අවශ්‍ය කරන හැම දෙයක්ම ලැබෙනවයි කියලා. ඒ නිසා ඔබේ මගේ ජීවිතේ අපි සමහර විට අපි කියනවා අපි ජේසුගෙන් ගොඩාක් දේවල් ඉල්ලනවා. නමුත් ජේසු අපිට ඒවා දීලා නැහැ. අපි ජේසුගෙන් ගොඩාක් දේවල් ද්‍රව්‍යමය වශයෙන් ඉල්ලනවට වඩා අපිට පුළුවන් නම් ජේසුගේ අනුකම්පාව ඉල්ලන්න. මගේ දුර්වලකම මගේ පාපය වෙනුවෙන් ජේසුගේ අනුකම්පාව ඉල්ලන්න. ඒ තුල ජේසු ගොඩාක් වරප්‍රසාද අපිට ළඟා කර දෙන්නට පුළුවන්. මේ පුජ්‍යලයා ජේසුගෙන් ඉල්ලන්නේ අනුකම්පාවයි. මේ ගැන කියද්දි වටේ පිටේ ඉන්න මිනිස්සු කියනවා කෑ ගහන්න එපා. වටේ පිටේ ඉන්න මිනිස්සු හිතන්නේ මේ දුප්පත් හිඟන අන්ධ මිනිස්සයා ජේසුට කතා කළ නොයුතු පුද්ගලයෙක් කියලා. එහෙම හිතනා ඉන්නවා අප වටේ. අපි ජේසු කරා යද්දී අපි මේ මාර්ගයෙන් ඇද දාලා වෙනත් පැත්තකට ගෙනියන්න උත්සාහ කරන මිනිස්සු ඉන්නවා. නමුත් මේ පුජ්‍යලයාගේ තිබිච්ච විශ්වාසය සහ ධෛර්යය දිගින් දිගටම ජේසුට කෑ ගහන්න පටන් ගන්නවා. අපිට ජේසු කෙරේ යන විශ්වාසයේ ගමන අපිව කවුරුත් කොච්චර පිරිස් අපිව ඇදලා දාලා අයින් කරන්න උත්සාහ කළත් අපි ස්ථීර ගමනක් විශ්වාසය තුළ යනවා නම් ජේසු අපි වෙනුවෙන් නවතිනවාමයි. ඒ හඬ ස්වාමීන් වහන්සේට ඇහිදී ස්වාමීන් වහන්සේ නවතිනවා. ස්වාමීන් වහන්සේ නැවතිලා මොනවද කියන්නේ? ඔහු ළඟට ගිහිල්ලා ඔහු සුව කරන්නෙත් නැහැ. ඔහුට ළඟට එන්න කියන්නෙත් නැහැ. වටේ පිටේ ඉන්න අයට කියනවා ඔහුව මේ වෙත මා වෙත ගේන්න. ඒතර මෙච්චර වෙලා ජේසුට කෑ ගහන්න එපා කියලා ජේසුගෙන් ඒ මනුස්ස පුජ්‍යලයාව අයින් කරන්න නැත්නම් ඈත් කරන්න උත්සාහ කරපු අයටම ජේසු කියනවා මේ පුජ්‍යලයා වරන් එන්න මා ළඟට. බලන්න ජේසුගේ ක්‍රමය. ඒතර ඒ පුජ්‍යලියම මේ පුජ්‍යලට ඇවිල්ලා කියනවා ධෛර්යය ගන්න නැගිටින්න යන්න ජේසු ළඟට. ඔහු තුල ඔහු ළඟ තිබිච්ච සලුව පවා ගසා දමා කිව්වයි ජේසු ළඟට ගියයි කියලා කියනවා. හිඟන්නේකට ප්‍රියාදර සෞසනි තමා සතු ලොකුම වස්තුව තමා මේ සලුව. සමහර විට මේ සලුව ළඟ තියාගෙන මේ සලුව බිම දාලා තමයි නිදාගන්නේ. ඒ තරම් ඔහුට ඒක වටිනවා. ඒකත් දාලා දුවනවයි කියන්නේ දැන් මේ කිසි දෙයකට වඩා මට වැදගත් ජේසු ළඟට යන එක කියන එක මේ පුජ්‍යලයා තේරුම් අරන් ඉවරයි. ඒ සිද්ධියන්ත තුළ මේ පුජ්‍යයා ජේසු ළඟට යනවා. ජේසුස් වහන්සේ ඔහුට කතා කොට මා ඔබට කුමක් කර දෙනවාට ඔබ කැමතිදයි? ඔහුගෙන් ඇසූසේක. නිකන් අපිට මේක කියද්දි නිකන් මොකද්ද මේ හතර බීරි කතාව කියලා හිතෙන්නට පුළුවන්. මා ඔබට කුමක් කර දෙනවාට ඔබ කැමතිද කියලා ජේසු අහනවා. ඇයිද කියන්නේ ජේසුට තේරෙන්නේ නැද්ද මේ මිනිස්සයා මේ අන්ධ නිසයි කෑ ගහන්නේ මේ මිනිස්සයාට මේ අන්ධ භවෙන් නිදහස් වීමේ සුවයයි ඉල්ලන්නේ කියන එක ජේසුට තේරෙන්නේ නැද්ද කියන ප්‍රශ්නේ අපිට මතක් වෙන්න පුළුවන්. ඇයි ජේසු මේ වගේ ප්‍රශ්නයක් අහන්නේ කියන එක. ජේසු ඇත්තට මේ ප්‍රශ්නේ අහන්නේ මේ මොහොතේ බාතිමේයස්ට අවශ්‍ය කරන්නේ කුමක්ද කියලා හරියටම දැනගන්න. බාතිමේයස් මේ මොහොතේ ප්‍රමුඛතාවය දෙන්නේ කුමකටද කියලා දැනගන්න. ඔහුගේ අන්ධ බව තිබුණා. ඔහු අන්ධ බව අමතක කරලා වෙනත් ද්‍රව්‍යමය දෙයක් ගැන කතා කරයිද කියන දේ මට ඉඳ හිටින්න තැනක් නැහැ. මට ගෙයක් හදලා දෙන්න නැත්නම් ගෙයක් හොයලා දෙන්න කියලා කියන්න සමහර විට අපේ පුජ්‍යලේ ඉන්නවනේ සමහර විට ජීවිතේ බොහෝ අවශ්‍යතාවයන් තියෙනවා වෙන්නට ඕන දේවල් තිබෙනවා. නමුත් ඒක නෙමෙයි ඉල්ලීම. වෙනත්
බොහොම සුරංගනා දේවල් තමයි ඉල්ලීම. මේ පෞල් ජීවිතේ කඩාමිද වැටෙන්නට යනවා. ඒ පෞල් ජීවිතේ කඩාමිද වැටෙන්නට යද්දි මේ පෞල් ජීවිතේ නැවත සකස් කරලා දෙන්න කියලා නෙමෙයි ඉල්ලන්නේ. විවිධාකාරයේ ද්‍රව්‍යමය දේවල් තමයි ඉල්ලන්නේ. අන්න ඒ වගේ මේ බාතිමියසුත් වෙන දෙයක් ඉල්ලයිද කියන දේ ජේසු සමහර විට හිතන්නට ඇති. ඔහුගේ ප්‍රමුඛතාවය කුමක්ද කියන දේ ජේසු දැනගන්නට අවශ්‍ය වුණා. ඒ වගේම ඔහු ජේසු ඉස්සරහා බඩු ලයිස්තුවක් වගේ ඉල්ලන්න තියෙන ඔක්කොම ඉල්ලගෙන යයිද කියන එකත් ජේසුට හිතනට අපි ගොඩාක් අය කරනවා වගේ. නමුත් ඔහු මොනවද කියන්නේ? ගුරු දේවේනි මට පෙනීම දුන මැනවයි අන්ධයා උන්වහන්සේට කීය. ඔහු වෙන කිසි දෙයක් කියන්නේ නැහැ. ඔහු කියනවා මට පෙනීම දෙන්න. මේ මොහොතේ ඉල්ලන්නේ පෙනීම. මුලින්ම ඉල්ලුව අනුකම්පාව. ඒ අනුකම්පාව තුළ ජේසු ඔහු ළඟ නැවතුණා. ඒ ළඟ නැමතීම තුළ ඉන්පසු ඔන්න ජේසුගෙන් පෙනීම ඉල්ලනවා. ඒ පෙනීම ඔහු අත්දකිනවා. එකම ඉල්ලීමයි ප්‍රියාදර සහෝදරනි. දැන් අන්ධ සහ හිඟන පුද්ගලයෙක් ඔහුට පෙනීම ලැබීම හොඳයි. නමුත් ඔහුට තියෙන ප්‍රශ්නේ පෙනීම විතරක් නෙමෙයි වෙන්න පුළුවන්. ඔහු මෙච්චර කල් ජීවත් වුණේ හිඟන්නෙක් ඇටියට. දැන් අඩුම ගානේ අන්ධ බව තිබිච්ච හින්දා මෙච්චර කල් හිඟා කණ්ඩ හරි අවස්ථාවක් තිබුණා. දැන් අදින් පස්සේ හිඟා කණ්ඩ අවස්ථාවකුත් නැහැ. ඉතින් මගේ ජීවිතයේ අනාගතේ මොකද්ද වෙන්නේ? මං ජීවත් වෙන්නේ කොහෙද? මම කරන රැකියාව මොකද්ද? මේ කියන ප්‍රශ්න ගොඩක් මේ මිනිස්සයා ඉදිරියේ තියෙනවා. නමුත් ඒ කිසි දෙයක් ඉල්ලන්නේ නැහැ. මට පෙනීම දෙන්න, ඒ පෙනීමත් එක්ක මට රැකියාවක් දෙන්න, මට ජීවත් වෙන්න තැනක් දෙන්න, ඔය කිසි දෙයක් කතා කරන්නේ නැහැ. පෙනීම විතරයි ඉල්ලන්නේ. අපිට තියෙන ප්‍රශ්නේ ඒකයි. අපේ ජීවිතේ අපේ යාඥාව තුළ අපි ගොඩාක් දේවල් ලබන්නේ නැත්තේ, යාඥාව තුළ ප්‍රතිඵල නැත්තේ සමහර විට ඔබ කියන ආකාරයට අපේ ඉල්ලීම එකකින් නවතින්නේ නැහැ. අපි කියනවා අපිට හොඳ විවාහයක් කර දෙන්න. ඊට පස්සේ විවාහය එක්කම කියන විවාහය වගේම ස්වාමිනී යාන වාහන ගේ දොර මේ හැම දෙයක්ම අපේ ඉල්ලීම. මේවා අවශ්‍යතාවයන් තමයි. නමුත් ඒවා එකින් එක බොහොම ලස්සනට විය යුතු දේවල්. මේවා ඔක්කොම එකපාර විය යුතු දේවල් නෙමෙයි. අපි හිතනවා පල්ලියට ඇවිල්ලා ඉටිපන්දන් 100ක් 200ක් පත්තු කරලා ඒ එක්කම ඉල්ලීමුත් 100ක් 200ක් ජේසුගෙන් ඉල්ලන්න පුළුවන් කියලා. ජේසුට වුණත් ප්‍රශ්නයකට මතුවෙන්නට පුළුවන්. මොකද මේ ඉල්ලීම් ප්‍රමාණය වැඩි නිසා නේද? ඉතින් ඒ නිසා ප්‍රියාදර සහෝදර සහෝදරනි මේ පුජ්‍යලයා තුල ජේසු ඒකයි ඇහුවේ ඔහුගෙන් කෙලින්ම. නැත්නම් ජේසු දන්නවා මේ අන්ධ පුජ්‍යලෙක් මොහු බලාපොරොත්තු වෙන සුවය. එහෙම දුන්නේ නැහැ අන්ධ බවට සුවය. ඔබ මගෙන් කුමක්ද බලාපොරොත්තු වෙන්නේ? ඔහු කිව්වා මට පෙනීම. ඒක අවශ්‍යම දේ, අත්‍යවශ්‍යම දේ මේ මොහොතේ. ඒ නිසා ජේසු ඔබෙන් මගෙන් ඇහුවොත් මේ මොහොතේ මම ඔබට කුමක් කර දෙනවාට ඔබ කැමතිද කියලා අපිට නම් කියන්න ලයිස්තුවක් තියෙයි අනිවාර්යෙන්ම. නමුත් වඩා වැදගත් වෙන්නේ ලයිස්තුව කියන එක නෙමෙයි, මේ මොහොතේ ඇත්තටම විය යුත්තේ කුමක්ද කියලා තේරුම් අරගෙන ඒ දේ ඉල්ලන එක. මොකද ඒ දේත් එක්ක තව බොහෝ දේවල් ලැබෙන්නට පුළුවන් ප්‍රියාදර සහෝදරනි. මේ පුද්ගලයාට ලැබෙන මේ පෙනීමත් එක්ක ඔහුගේ ජීවිතේ අනිත් හැම දෙයක්ම හරියනවා වෙන්නට පුළුවන්. ඔහු ඊට පස්සේ ජේසුගේ පසුපසෙන් ගියයි කියලා කියනවා. ඔහු පෙනීම ලැබුවායින් පස්සේ ජේසුගේ ශ්‍රාවකයෙක් වෙන්නට, ජේසු පසුපස්සේ යන පුජ්‍යලයෙක් වෙන්නට තිබිච්ච බාධක ඔක්කොම ඔහුගෙන් නැති වෙනවා. ඔහු ජේසු පසුපස්සේ යෑම තුළ ලොකු වරප්‍රසාදයක් අත්දකින්නට ඇති. ඒ නිසා ඔබේ මගේ යාඥාවේදී, ඔබේ මගේ ජීවිතයේදී ප්‍රමුඛතාවයේ තියෙන දේ වෙනුවෙන් අපි යාඥා කළ යුත්තේ. වඩා වැදගත් දේ වෙනුවෙන් අපි යාඥා කළ යුත්තේ. ඒක ලැබෙද්දී අනිත් දේවල් දෙවියන් වහන්සේගේ වරප්‍රසාදය තුළ අත්දකින්නට අපිට හැකියාව තිබෙනවා. නමුත් අපි එහෙම නැතුව අපි ඉල්ලීම් ලයිස්තුවක් අර කඩේට ගිහලා බඩු ඉල්ලනවා වගේ ඉල්ලීම් ලයිස්තුවක් එක්ක යාඥා කරන්නේ. අන්තිමට ජේසු දන්නේ නැහැ අපිට ලබා දිය යුත්තේ මොකද්ද, ලබා නොදිය යුත්තේ මොකද්ද කියලාවත් ජේසු දන්නේ නැහැ. ඒ නිසා වඩා වැදගත් වෙන්නේ අපේ යාඥාව අපි මේ ආකාරයට හසුරුවා ගන්න එක. අන්ධ පුජ්‍යලයාට පුළුවන් වුණා නම් මෙවන් ලස්සන ඉල්ලීමක්, මෙවන් ලස්සන යාඥාවක් ජේසු ඉදිරියේ කරන්න ඔබට මට ඒක කවදාකවත් බැරි වෙන්න විදියක් නැහැ. අපි නැගිට අපගේ විශ්වාසය ප්‍රකාශ කරමු. එකම දෙවියන් වහන්සේ කෙරේ මම විශ්වාස කරමි. ආසා පොළොවද පෙන්න පෙන සියල්ලද මවදාල සිල්බලදියා කෙරේ විශ්වාස කරමි. දෙවියන් වහන්සේගේ පුත්‍රයාණන්ද ස්වාමීන් වන ජේසුස් වහන්සේ කෙරේද විශ්වාස කරමි. ඔවුන්වහන්සේ සෑම කල්ප පෙර පියාණන් දොස්සේක
උන්වහන්සේ දෙවියන්ගෙන් දෙවියෝද ආලෝකයෙන් ආලෝකයේද සැබෑ දෙවියන්ගෙන් සැබෑ දෙවියෝද වනසේක. ජනතුන් ආත්මාන ලැබ පියාණන් වහන්සේ සමග එකම පාදයකද උන්වහන්සේ වැඩ සිටිනසේක. උන්වහන්සේ හේතු කරගෙන සියල්ල මන් ලැබුවේය. මිනිස් අපෝදේශාද අපකැලපෙන උදේශාද උන්වහන්සේ ස්වර්ගයෙන් බැසවදාළසේක. ශුද්ධාත්මයන් වහන්සේගේ අනුභවයෙන් කණමරියාවන්ගෙන් මිනිස් බවගෙන උන්වහන්සේ මනුෂ්‍යයා වූසේක. තවද උන්වහන්සේ අපෝදේශා පොන්සියෝ පිලාත් යටතේ කුරුසයන ගැසෙන ලැබ මරණය වේදනාවද උකුතේ තැන්පත් කර ලැබුසේක. ශුද්ධලේ පරිදි උන්වහන්සේ තුන්වෙනිදා උත්ථාන වූසේක. උන්වහන්සේ ස්වර්ගාරෝහණව පියාණන් වහන්සේගේ දකුණුපාර්ශ්වයේ වැඩ සිටිනසේක. ජීවතුන් මරණ විනිශ්චය කරන්නට උන්වහන්සේ මහිමාන්විතව නැවත වඩිනසේක. උන්වහන්සේගේ රාජ්‍යයට කෙලවරක් නොමැත්තේය. පියාණන් වහන්සේගේ නා පුත්‍රයන් වහන්සේගේ නා නික්මන සමනානන්ද ජීවදායකයන් අනුශෝධාන වහන්සේ කෙරෙහිද විශ්වාස කරමි. උන්වහන්සේ පියාණන් පුත්‍රයන් සමග එකම වන්දනාවයි මෙන් ලබනසේක. උන්වහන්සේ දිවසුරුන් මගින් කතා කළසේක. අපෝස්තලයන්ගේ පැවැත්ම ශුද්ධ කතෝලික සභාව කෙරෙහි විශ්වාස කරමි. අවගම සදායක ප්‍රසාද ස්ථාපනය කෙරෙහි බව අදහා ගනිමි. තවද මලුන්ගේ නැවත නැගිටීමද මතකනසලා ජීවිතයද බලාපොරොත්තු වෙමි. ආමේන්. අපි එකම සංඝයක් හැටියට අපගේ ඉල්ලීම් ස්වාමින් වහන්සේ ඉදිරියේ තබමු. විශ්වාසින්ගේ යදුම්. ඔබගේ පිළිතුර ස්වාමිනී අප කරන ආඥා සවදාළ මැනව. ස්වාමිනී අප කරන ආඥා සවදාළ මැනව. ආදර දෙවි පියාණනි ශුද්ධෝත්තම පියතුමා ඇතුළු පූජක පැවිදි සෑම දෙන ආශිර්වාද කර තමන් ලද දේව කැඳවීමේ උතුම් බව වටහා ගනිමින් තම ජීවිත තුළ ක්‍රිස්තුස් වහන්සේව ජීවමාන කිරීමට අවශ්‍ය වරම් දානය කරන පිණිස ස්වාමිනී අප කරන ආඥා සවදාළ මැනව. ආදර පියාණනි අප ජීවිත ගත කිරීමේදී සෑම මොහොතකම ඔබ වහන්සේ කෙරෙහි ස්ථිර විශ්වාසය හා ඇදහිල්ල තුල සිටමින් විමුක්තිය අයිති කරගන්නට අවශ්‍ය වරම් දානය කරන පිණිස ස්වාමිනී අප කරන ආඥා සවදාළ මැනව. ආදර සමිඳුනි දුබල වූ අපව ඔබ වහන්සේ හා සම්බන්ධ කරන යාඥාවේ අගය වටහාගෙන ධෛර්යමත්ව නොකඩවා යාඥා කරමින් ඔබ වහන්සේ තුල පමණක් සැමදා අප ජීවිත ගොඩනගා ගන්නට අවශ්‍ය වරම් දානය කරන පිණිස ස්වාමිනී අප කරන ආඥා සවදාළ මැනව. ආදර පියාණනි කොරෝනා වසංගතය නිසා අප දේශයේ තුලත් මුළු ලොව පුරාත් අසරණව සිටින සෑම වෙත ඔබ වහන්සේගේ කරුණාබර නෙත් යොමු කර ඔවුන්ට අවශ්‍ය සුවය සැනසීම දානය කරන පිණිස ස්වාමිනී අප කරන ආඥා සවදාළ මැනව. අපි අපගේ පෞද්ගලික ඉල්ලීම් වෙනුවෙන් යාඥා කරමු. ජේසුගෙන් ඉල්ලන්නට තියෙන සෑම දෙයක්ම අපි ජේසු ඉදිරියේ තබමු. විශේෂ ආකාරයෙන් බාතිමියස් ස්වාමීන් වහන්සේ ඉදිරියේ ඒ පෙනීම වෙනුවෙන් යාඥා කළාසේ ඔබේ මගේ ජීවිතයේ ප්‍රමුඛම මේ මොහොතේ ජේසුගෙන් බලාපොරොත්තු වෙන දේ කුමක්ද කියලා තේරුම් අරගෙන ඒ වෙනුවෙන් යාඥා කරමු. ඒ ඔබේ මගේ සුවය වෙන්නට පුළුවන්. ඔබේ මගේ වෙනත් අවශ්‍යතාවයක් වෙන්නට පුළුවන්. එය ලබා දෙන්නට කියලා අප වෙත අනුකම්පා කරමින් ඒ වරප්‍රසාදය අපට ළඟා කර දෙන්නට කියලා අපි ජේසුගෙන් ඉල්ලමු. ආදර ජේසුනි අපි අපගේ අවශ්‍යතාවයන් ඉල්ලීම් බලාපොරොත්තු ඔබ වහන්සේ ඉදිරියේ මේ විදිහට තබනවා. ඒවා අපිට ලැබෙන්න සුදුසු නම් මේ හැම දෙයක්ම අපිට ලබා දුන්න මැනව මේ කීර්තිය අප ස්වාමීන් වන ජේසු ක්‍රිස්තුස් වහන්සේ උදෙසාම අපට ලැබේවා. ආමේන්. පාන්දර පිදීම Siadu
සහෝදරවරුනි මාගේ සහ ඔබගේ යාගය සියලු බාධේපයන් වහන්සේට ප්‍රසන්න වන පිණිස යාඥා කරන්න. ස්වාමීන් වහන්සේගේ නාමයට ප්‍රශංසාවක් මහිමයත් වන සඳහාද අපට තමන් වහන්සේගේ මුළු සුදෝසාර ප්‍රයෝජනයක් වන සඳහාද ඔබගේ අසනින් ස්වාමීන් වහන්සේ මේ යාගය පිළිගන්නාසේක්වා. මහෝත්තම දෙවියන් ස්වාමිනිය ඔබ වහන්සේගේ මහිමේ ඉදිරියේ අපගේ දුකී පඬුර වෙත ඔබ වහන්සේගේ කාරුණික නේත්‍රයන් යොමු කළ මැනව. ඔබ වහන්සේගේ මහිමතාවයන්ට හේතු වන ආයුරින් අපගේ මේ මෙහෙවර සුදවන්ත කළ මැනව. මේ කීදී අප ස්වාමීන් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ දේශාම අපට ලැබේවා. ආමේන්. ස්වාමින් වහන්සේ ඔබ සමග වෙනසේක්වා. ඔබ සමගද වනසේක්වා. ඔබගේ සිත යොමු කරන්න. ස්වාමීන් වහන්සේ වෙත යොමු කර සිටිමු. අපගේ දෙවියන් ස්වාමින් වහන්සේට ස්තුති කරමු. යෝග්‍ය දුද ක්‍රියාවකි. පරිශුද්ධ පියාණනී සියලු බල සදාතන දෙවී ස්වාමිනී සෑම කල්ලීද සෑම තැන්නීද අප වහන්සේට තුති පිදීම සැබවින්ම යෝග්‍යීතය සාධාරණයේ ගැලවීම දායකය. පාපාන්ධකාරයේ ගැලී විසිරී ගිය වහන්සේගේ දරු කැල ඔබ පුත්‍රයාණන්ගේ සිරිලය මගින්ද ශුද්ධාත්මයන් වහන්සේගේ ආනුභාවයෙන්ද මිහි පිට ඔබ වහන්සේගේ පවුල මෙන් එක් රැස් කළසේක. මෙසේ ඔබ වහන්සේගේ ශුද්ධ සභාව පරිශුද්ධ තීර්ථයේ ඒකත්වයෙන් බඳිනු ලැබ ක්‍රිස්තුස් වහන්සේගේ ශරීරය මෙන්ද ශුද්ධාත්මයන් වහන්සේගේ මන්දිරය මෙන්ද මිහි පිට ඔබ වහන්සේගේ කරුණාමයි මේ පස්සන්නීය. එයින් අපි දුසුර සේනාවන් නායක වී ඔබ වහන්සේගේ ප්‍රශංසාවත් මහිම ප්‍රභාවත් මෙසේ වර්ණනා කරමු. සුශුද්ධය සුශුද්ධය ලෝකාභිගේ ස්වාමීන් වහන්සේ සුවිශුද්ධය. ආසත් පොළොවත් ඔබ වහන්සේගේ මහිමයෙන් පිරී තිබේ. ස්වර්ගයෙහි ජයශ්‍රී වේවා. ස්වාමීන් වහන්සේගේ නාමයෙන් වඩන තුමාණෝ භාග්‍යවන්තය. ස්වර්ගයෙහි ජයශ්‍රී වේවා. එසේය ස්වාමිනි ඔබ වහන්සේ සැබවින්ම සුවිශුද්ධය. සියලු සුශුද්ධතාවේ උල්පත ඔබ වහන්සේමය. ඒන ඔබ වහන්සේගේ ආත්මයන්ගේ ආනුභාවයෙන් මේ පඬුරු පරිශුද්ධවත් කරන මෙන් අපි ආයදිමු. අපි එසේ අදුනුවේ මේ පඬුරු අප උදෙසා අප ස්වාමීන් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ශ්‍රී ශරීරයත් ශ්‍රී රුධිරයත් බවට පත්වනු සඳහාය. ඔවුන් වහන්සේ දුක් සහිත මරණයට සිය කැමැත්තෙන් තමන් පවරා දෙනු පෙර පූපේ රැගෙන ඔබ වහන්සේට තුති පුදමින් ඒ කඩා ස්වකීය ශ්‍රාවකයන්ට දෙමින් මෙසේ වදාළසේක. ඔබ සැම මෙයින් ගෙන අනුභව කරන්න. සැබවින්ම මේ ඔබ උදෙසා පවරා දෙනු ලබන මාගේ ශරීරයයි. මාගේ ස්වාමිනී මාගේ දෙවියනි. රාත්‍රී භෝජනයේ වැළඳූ පසුව උන්වහන්සේ සේම කුසලානද රැගෙන නැවත තුතිපුදා ස්වකීය ශ්‍රාවකයන්ට දෙමින් මෙසේ වදාළසේක. ඔබ සැම මෙයින් ගෙන පානය කරන්න. සැබවින්ම මේ අභිනව අනන්ත උද කිවසුමේ මාගේ රුධීර කුසලානයි. පව්කමාව සඳහා ඔබ උදෙසාද සියලු මනුෂ්‍යයන් උදෙසාද වගුණු ලබන්නේය. මා සිහි කිරීම පිණිස මෙය සිදු කරන්න. ස්වාමිනී මාගේ දෙවියනි. අපි විශ්වාස කරන අභිරහස ප්‍රකාශ කරමු. ස්වාමිනී ඔබ වහන්සේ උතුසේක. ස්වාමිනී ඔබ වහන්සේ උත්තාන වූසේක. ස්වාමිනී ඔබ වහන්සේ නැවත වඩිනසේක. එයින් ප්‍යාන්නේ උන්වහන්සේගේ මරණ දුත්තානද සිහිපත් කරමින් ජීවනදායක පූපේද ගැලෙම්දායක කුසලානද අපි ඔබ වහන්සේට පුද කරමු.
ඔබ හමුවේ සිටිමින් ඔබට සේවය කරන්නට සුදුසුන් වශයෙන් සැලකීම ගැන අපි ඔබ වහන්සේට තුති පුදමු. ක්‍රිස්තුන් වහන්සේගේ ශ්‍රී ශරීරයට ශීදර සහභාගී වන අප සැම ශුද්ධාත්මයන් විසින් එක්සත් කරනු ලබන ලෙස අපි ආමන්ත්‍රිත වයද සිටිමු. ස්වාමිනී මුල්ලේ පැතර පවත්නා ඔබ වහන්සේගේ ශුද්ධෝ සභාව සීකල මැනව. පළවන ප්‍රැන්සිස් නැමැති අපගේ ශුද්ධෝතුම පියතුමාන්ද මැල්කම් කාදිනල් රංජිත් නැමැති අපගේ අගරදුගුරු හිමිපාණන්ද උන්වහන්සේගේ සහායක රදගුරු හිමිපාණන් වරුන්ද සකල පූජක පිරිස සමග එම සභාව දයාගුණයෙන් පිරිපුන් වන්නට සලසනු මැනව. උත්තානයේ බලාපොරොත්තු ඇතුව මියගේ අපගේ සහෝදර සහෝදරියන්ද ඔබ වහන්සේගේ දයානුකම්පාව කෙරේ විශ්වාසය ඇති නැසුන අනිකුත් සියල්ලන්ද සීකර ඔබ වහන්සේගේ ශ්‍රීවත මඩලේ ආලෝකයේ වෙතට පිළිගත මැනව. අප සියල්ලන්ට දයානුකම්පා කළ මැනව. භාග්‍යවත් දේව මාතාවන් වන කන්නේ මරියාවන්ද භාග්‍යවත් අපොස්තුලවරුන්ද සෑම කාලයන්හිම ඔබ වහන්සේගේ කැමැති ඉටු කරමින් දිවිගෙ වූ සියලු සුදවන්තයන්ද සමග සදා ජීවනයට සහභාගී වීමට අප සුදුසුසන් කළ මැනව. තවද උන්නා සමග ඔබ වහන්සේට ප්‍රශංසා කිරීමටද ඔබ වහන්සේගේ මහිමය වර්ණනා කිරීමටද ඔබ වහන්සේගේ පුත්‍ර වූ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ මගින් අපට වරම් දුන මැනව. ඒ ස්වාමින් වහන්සේට දෙන්නට පුළුවන් උතුම්ම ගෞරවය උතුම්ම වන්දනාව උතුම්ම නමස්කාරය අපි දෝත් මුදුන් දී උන්වහන්සේගේ ශ්‍රී ශරීරය හා ශරීරය පුද කර සිටිමු. ඔවුන් වහන්සේ මගින්ද ඔවුන් වහන්සේ සමගද ඔවුන් වහන්සේ කෙරෙහිද සියලු බලති දෙවී පියාණනි ශුද්ධාත්මයන් වහන්සේ සමග එක්ව වැඩ වසන්නා වූ ඔබ වහන්සේට සකල ගෞරවයත් මහිමයත් සදහටමත් වේවා. ගැලෙමුදා කන පණතින් ප්‍රගුණ වී දේවපදේශයෙන් පුහුණු වී අපේ ඉදිරිව මෙසේ යාක්ෂා කරමු. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ රාජ්‍ය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයේ මෙන් මෙලෙවිදිට වේවා. අපගේ දිනදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවන්ට අසීමට අපට ඉඩ නොදී අයහපතින් නම් මුදාගත මැනව. ස්වාමිනී සියලු යහපතින් නම් මුදා ගන්නා මෙන්ද අපගේ මෙම ජීවිත කාලයන්හි අපට සාමය දෙන මෙන්ද අපි ආයදිමු. ඒඩ වහන්සේගේ කරුණාබර පිහිට ලැබෙන හේතුරුවම පවින් මිදී සියලු කරදරෙන් සුරක්ෂිත වී අපගේ ගැලුම් කරුවානම් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ නැවත පැමිණීමේ භාග්‍යවත් අපේක්ෂාවෙන් අපි වෙසෙන්නෙමු. රාජ්‍යද බලයද මහිමේද සදාටම ඔබ වහන්සේගේ. සාමය ඔබ සමග තබා යමි. මාගේ සාමය ඔබට දෙමි. සුවකේ ශ්‍රාවකයන් නමතා වදාළ ජේසුස් ක්‍රිස්තුස් ස්වාමිනී ඔබ වහන්සේ අපගේ පාපයන් නොදකා ඔබ වහන්සේගේ සභාවේ විශ්වාසය පමණක් සලකා ඔබ වහන්සේගේ කැමැත්ත පරිදි එම සභාවට සාමයේ සමගිය දානය කන්ට කරුණා කළ මැනව. ඔබ වහන්සේ දාට වැඩවසන සේක රජකම් කරන සේක. ආමේන්. ස්වාමින් වහන්සේගේ සාමය ඔබ සමග නිතරම පවතිවා. ඔබ සමගද පවතිවා. අපි එකිනෙකාට සාමය පතමු. ඔබට සාමය වේවා. ලොවේ පව් හරින දේවාචපාලකයනි අපට කරුණා කළ නැනව. ලොවේ පව් හරින දේවාචපාලකයනි අපට කරුණා කළ නැනව. ලොවේ පව් හරින දේවාචපාලකයනි අපට සාමය දුන මැනව. මෙන්න දේවාචපාලකයානෝ. මෙන්න ලෝකේ පාපය දුර්ලු තැනන් වහන්සේ. උන්වහන්සේගේ භෝජනයට කැඳවීම ලත් අප සියලු දෙනෙක්ම භාග්‍යවන්තයෝය. ස්වාමිනී වහන්සේ මාගේ සතුව ඉන්නට මම සුදුසුසෙක් නොවෙමි. එහෙත් වචන පමණක් වදාළ මැනව. එවිට මාගේ ආත්මය සුව වන්නේය. ක්‍රිස්තුන් වහන්සේගේ ශ්‍රී ශරීරය සදා ජීවනය කර අප රැගෙන යන සේක්වා. ආමේන්. ක්‍රිස්තුන් වහන්සේගේ ශ්‍රී රුධිරය සදා ජීවනය කර අප රැගෙන යන සේක්වා. ආමේන්.
අපි යාඥා කරමු. සත්‍යතාවේ නිදානය වූ ස්වාමිනී අප ජීවිත සම්පූර්ණයේ දුබලතාවලින් ගහණය ඔබ වහන්සේගේ දිව්‍ය සප්‍රසාදේ වරමින් අප සම්පූර්ණත්වයට පැමිණෙව්ව මැනව. මේ පිළිවෙත් වගින් අප හඟවන සත්‍යතාවන් අනුව දිවි ගෙවීමේ වරම් අපට දුන මැනව. මේ කීර්තිය අප ස්වාමීන් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ දේශාම අපට ලැබේවා. ආමේන්. ප්‍රියදර සහෝදර සහෝදරියනි, මේ ඔක්තෝබර් මාසයේ ජපමාල දේව මාතාවන්ගේ මාසය. ඉතින් ශ්‍රව්‍ය දෘශ්‍ය මාධ්‍යයේ අපගේ ජපමාල වන්දනා ගමන සිදු වෙනවා. ඔබ ඒ සඳහා සහභාගී වෙනවා ඇතැයි කියලා මම සිතනවා. ප්‍රියදර සහෝදර සහෝදරියනි, අද දවසේ අපගේ මොල්ලිගොඩ දේවස්ථානයේත් වාද්දුව දේවස්ථානයේත් අපි දිව්‍ය සප්‍රසාද වහන්සේ දානය කිරීම සිදු කරනු ලබනවා. මොල්ලිගොඩ දේවස්ථානයේ උදෑසන 8:30 සිට 9:30 දක්වා දිව්‍ය සප්‍රසාද වහන්සේ ලබා ගන්නට පුළුවන්. ඔබ හැම කෙනෙකුටම පැමිණ. ඒ වගේම වාද්දුව දේවස්ථානයේ උදෑසන 8 සිට 8:00 දක්වා පළවෙනි කොට්ටාසයත්, 8:00 සිට 9 දක්වා දෙවෙනි කොට්ටාසයත්, 9 සිට 9:00 දක්වා තුන්වෙනි කොට්ටාසයත්, 9:00 සිට 10 දක්වා හතරවෙනි කොට්ටාසයත්, 10 සිට 10:00 දක්වා පස්වන කොට්ටාසයත්, 10:00 සිට 11 දක්වා හයවන කොට්ටාසයත්, 11 සිට 11:00 දක්වා හත්වන කොට්ටාසයත්, 11:00 සිට 12 දක්වා අටවන කොට්ටාසයත් හැටියට දිව්‍ය සප්‍රසාද වහන්සේ ලබා ගැනීමේ අවස්ථාව තිබෙනවා. ඉතින් ඔබ මේ දිව්‍ය පූජාවට සවිදුස මාධ්‍ය ඔස්සේ සහභාගී වෙන්නට ඇති. ඉතින් ඒ අනුව දිව්‍ය සප්‍රසාද වහන්සේ ලබා ගන්නට දේවස්ථානයට පැමිණෙන්නට කියලා ඉල්ලා සිටිනවා. ඒ වගේම ප්‍රියාදර සහෝදර සහෝදරියනි, අපි ලබන සතියේ සිට අපගේ දිව්‍ය පූජාවන් ආරම්භ කරනවා. ප්‍රථමයෙන් සතියේ දිව්‍ය පූජාවන් අඟහරුවාදා දවසේ සිට ආරම්භ කරනවා. අඟහරුවාදා, බදාදා, සිකුරාදා සහ සෙනසුරාදා දිනයන් වල සතියේ දිව්‍ය පූජාවන් මේ ඉදිරි සතිය තුල පැවැත්වෙන බව කරුණාවෙන් සලකන්න. හැබැයි ඔබ මේ දිව්‍ය පූජාවන් වලට එද්දී සෞඛ්‍ය නීති රීති ඒ ආකාරයෙන්ම අනුගමනය කළ යුතුයි. ඒ නිසා මේ විශේෂයෙන් මුඛ ආවරණ පැළඳන එක, ඒ වගේම දෑත් පිරිසුදු කරගන්න එක, මීටර එක පරතරය තබා ගන්න එක, ඒ කරුණු කාරණා අනිවාර්යයෙන්ම ඔබ අනුගත විය යුතුයි. ඒ වගේම ඔබට යම්කිසි ආකාරයේ මුණ රෝගය හෝ යම්කිසි රෝගී තත්ත්වයක් තියෙනවා නම් ඒ අවස්ථාවලට සහභාගී වීමෙන් වැළකී සිටින එක ඔබ කළ යුතු දේවල්. ඒ වගේම ලබන ඉරුදින සිට දිව්‍ය පූජාවන් ආරම්භ වෙනවා. ලබන සෙනසුරාදා මොල්ලිගොඩ දේවස්ථානයේ දිව්‍ය යාගය සවස 5ට අපි පවත්වනවා. ඒ වගේම ලබන ඉරුදින උදෑසන 6ට වාද්දුව දේවස්ථානයේ කොට්ටාස අංක 1, 4, 5 කියන කොට්ටාස වලට දිව්‍ය පූජා පැවැත්වෙනවා. උදෑසන 8ට කොට්ටාස අංක 6 සහ 8 කියන කොට්ටාස සඳහා දිව්‍ය පූජා පැවැත්වෙනවා. නැවත සවස 5ට කොට්ටාස අංක 2, 3 සහ 7 කියන කොට්ටාස සඳහා දිව්‍ය පූජාවන් පැවැත්වෙනවා. ඒ වගේම අපි දන්නවා නොවැම්බර් 2 මලවුන් වෙනුවෙන් අපි විශේෂයෙන් යාඥා කරන දිනයක්. ඉතින් මේ දිනේදීත් අපගේ දිව්‍ය පූජාවන් සුසාන භූමියෙන් වල අපි පවත්වනවා. උදෑසන 7ට මොල්ලිගොඩ දේවස්ථානයට අයිති සුසාන භූමියේ දිව්‍ය පූජාව පැවැත්වෙනවා. ඒ වගේම සවස 4ට වාද්දුව සුසාන භූමියේ දිව්‍ය පූජාව පැවැත්වෙනවා. ගාලු පාරෙන් වෙරළ පැත්තට තියෙන ජීවත් වෙන සදහැවතුන් සඳහා සවස 4ට දිව්‍ය පූජාව පැවැත්වෙනවා. ඒ වගේම සවස 6ට ගාලු පාරෙන් අනිත් පැත්තට තිබෙන ප්‍රදේශයේ ජීවත් වෙන සදහැවතුන් සඳහා දිව්‍ය පූජාව පැවැත්වෙනවා. ඒ නිසා ඒ අනුව සුසාන භූමියේ දිව්‍ය පූජාවන් වලටත් සහභාගී වෙන්නට කියලා ආරාධනා කරනවා. නමුත් මේ හැම එකකදීම අපි අපගේ සෞඛ්‍ය නීති රීති පිළිපදිමින් ඒ අනුව මේ දිව්‍ය යාගයන් වලට සහභාගී වෙමු කියලා මම ඉල්ලා සිටිනවා. ස්වාමීන් වහන්සේ ඔබ සමග වෙනසේක්වා. ඔබ සමගද වනසේක්වා. සර්ව බලධාරී වූ පියානෝද පුත්‍රයානෝද සුදාත්මයානෝද ඔබ සියලු දෙනෙක්ම ආශිර්වාද කරමින් ආරක්ෂා කරනසේක්වා. ආමේන්. යන්න ස්වාමීන් වහන්සේගේ සාමය රැගෙන යන්න. දෙවියන් වහන්සේට ස්තෝත්‍ර වේවා.
මතු මිනි දැදිරිව මිනිවර හිමිදිරියේ මල්ලොව රැජිනිය ඔබ බව පවසයි ලෝක දයාබරියේ මිනිකත වටකොට ඔබමය රැජිනිය ඔබමය මව්මරියේ ලෝකිරිතය ඔබේ හිස මත තබමි නමෝ නමෝ අපි සියලුම කියමු සාන්ත කුරුසයාගේ ආලමේ අපේ සතුරන්ගෙන් අප ගලවා දේවා අපගේ දෙවි ස්වාමිනී පිතාගේ පුත්‍රයාගේ ත්‍රිස්තුන් සාන්තගේ නාමයෙන් ජේසු පීඨයි Jesus be thy Father.